ඉස්සර 10ට තිබ්බ එක දැන් 40යි බං. ආ. බෑ ස්කොඩ් එකක් බයිනෝ ඈ. ආ. අකින් කර ගහමු. ආ. අම්මට සිරි වෙනවා. ඒ ෆාමස් එකක් තියෙන. ඒ යමන් ඈ මො කරන දෙයක් ඉක්මනට කරපන්. කරන දේ ගාපන් ගාපන් ගාපන්. ඒ මා ගනි මා ගනි මා ගනි මා ගනි මා ගනි. ගියා ගියා ලොල්ලා ගියා. මූට ගන්න ගම්මුණා විතරයි අරෝ විත්තා. ලොල්ලා. දාලා. ඒ ගහකින් වැටුණාද මන්ද මම්මා? ඒ ඌ නම් ගහකින් වැටලා මැරුණාද මන්දා? ඒ ඌ කොහොමද? නෑ නෑ ඌ පිටි හැප්පුණා. ඒ මෙතන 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 මල්ලි මෙතන මෙතන S S S S S. ෆකින් බං එස් මාව දාලා ඉඳපන් එකෙක් ඈ. අඩේ මං ඌව දකිද්දි බං. කොයින්ද කොයින්ද? ඒ ලොල මරපන් ලොල මරපන්. මැරෙනවා බං. කට්ටියම ලයිව් එකට ලයික් එකක් දාන්න මචං. අරෝ දාන්නම් බං. ආ උඹ දාන්න. ප්ලේයර්ස්ලා හරිද? ගරීන එකෙන් බං ස්ලොට් කීයක් දීලා තියෙනවද BR ගහන්න? හතරයි නේ මල්ලි. 50ක් විතර දාන්න බෑනේ. තව එනවා තව එනවා උඩට ආව උඩට ආව. ඒ මං මෙහෙට ආවේ. අරු ආවේ අරු ආවේ ගාපන්. උඩ ඉන්නේ. නම්බර් 4 කවුද? ඒ අර ඒ පැත්තේ. එහා පැත්තේ එකේ උඩ. ඔතන උඩ නම්බර් 1 කවුද? මේ ඒ මේ දැන් බහින එකේ. ඒ වරේ ඌත් නොක් මාත් නොක් ඉක්මනට වරේ පින් එක. ඕකේ විද්දාවා ඕකේ විද්දාව මල්ලි. එකෙක් වරෙන් ඩීමන් උඹ වරෙන් ගොඩ ඩීමන්. පොඩ්ඩක් ඉන්න බලන්න. අඩේ හීල් කරන්න ආවොත් පාඩුයි ඈ. තාම ආවේ නෑ. අයියෝ ඉක්මනට එන්න ඕනේ. ඕල ඒස්. නයිස් බයි ඒස්. මේ මෙතනත් මෙතනත් එල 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 මුහු ඔබාගෙන මැරුණා ඔබාගෙන මැරුණා මාව ගන්න පුළුවන් ඉක්මනට එනවකෝ. කොහෙද ආවේ? හොඳ වැඩේ කැපෙන්න ආවල් ලොල්ලා මල්ලි. ඒ මගේ යාළුවෝ ටිකක් තියෙනවා බං ලයිව් බලන්. අඩෝ අඩෝ මං මෙතනින් මැරෙන්නද එනවා මං මෙතනින් මැරෙන්නද එන්නේ නෑ නේ එකෙක්වත්. උඹ මැරියන්කෝ උඹ මැරියන්කෝ මෙතෙන්ට මෙතෙන් ලූට් බං ලූට් ගොඩ. හරි හරි එන අල්ලපන් ඔතනින්. මේ කට්ටියම ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. මට ඌත් එක්ක බං කිසි ප්‍රශ්නයක් නෑ හොඳේ මට ඌත් එක්ක කිසි ප්‍රශ්නයක් නෑ මේ අපි ලයිව් එකක මචං උනුයි අපි එක මැච් එක සෙට් වෙලා අපි දන්නෙත් නෑ උන් ඉන්නේ කියලා. කොහොම හරි ඒසා ෂොට් එකක් ගන්න ස්කෝප් කරලා හෙඩ් එකක් ගන්නෙ. ඒකට මචං මටත් බැනලා ඒස්ටත් බැනලා පැනල් පින්නොත් ඒ ගහනවා කියලා පට්ට කුණු හarpෙන් බයිනවා මචං. හරිද? මේ උඹලා කියපන්කෝ කවුද ඔන්න පටන් ගත්තේ කවුද කියලා මතක තියාගනින් ඈ. නැත්තන් මේ අපේ උන්ට මචං ඒකටත් මම තමයි පටන් ගත්තේ කියයි. ඕන්න වීඩියෝ ක්ලිප් ඒ මෙහෙට එනිමි ආවා මෙහෙට එනිමි ආවා මෙහෙට එනිමි ආවා. මේ මෙතනට පින් එක ආවා. අර එමන්. එමන්. අරුන්ට එක. වෙන්න වෙන්න දැන් මෙතන සෙට් එක ඉවර වුණානේ ගහ ගන්න බැරුණා මෙතන. දැන් උඹ තනි කරලා අල්ලන්න යන්නේ. උට දෙපාරක් ගිහලා ඔය මේ ඔය හරි හරි එකෙක් ඉවරයි. දකුණ දකුණ අරුන් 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 දකුණේ ඕපන් එකේ ඉන්නේ කවුද ඉඳලා ඒ ඒ ඒ අඩේ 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 මෙතනට බහැලා ගහපන් මෙතනට බහැලා ගහපන් බහැලා ගහපන් පින් එකේ ඉන්නේ ඌ දැන් බහැපු එකේ P90 එකක්ද කොහෙද අතේ තියෙන්නේ ගහපන් ඈ ගහපන් අර උට සපෝට් එක තියා. අඩේ එකෙක් ඉවරයි හීල් කරන්න යන්න දෙන්න එපා. එකෙක් ඉවරයි. අපේ තව තව කවුරු හරි එල එල ඒ ෂොප් එකට එමන් මල්ලි ෂොප් එකට යනවා. ඒ ෂොප් එකට යනවා කොල්ලෝ. ඒ අඩෝ ෆක් බං හීල් කරා බං අන්තිමේ ආවා. වඩා ගත්ත ඈ උන්ව. මාව අල්ලපන්. වඩා ගත්ත ඈ. දැන් ඌ කාපු තුන්වෙනි පාර සඳුයි. මමත් ගැහුවා බං කිල් දෙකක් කිල් දෙකම උන්ට ගහලා බං. දෙපාරක්. මේ උන් කන එක දාන්නේ නෑ බං. අර අර ස්කෝඩ් එක තුනක් ඩවුන් කරපුවම වීඩියෝ එකක් දානවා බං. අනික් වයිප් කරන්නෙත් නෑ නේ බං. අපි කොහොම හරි එකෙක් හීල් කරනවනේ. ඒක ඇල්ල නෑ. ඒකන මං කර අර වචන ටිකක් දාලා ඒ දාලා තිබ්බා. ග. ආ මේ උඩින් බහිනවා උඩින් බහිනවා උඩින් බහිනවා. මෙතනට බහිනවද බං ලැජ්ජ නැතුව? උට කොහොම හරි එකක් ගහගන්න ඕනේ බං. බලාගෙන ඔතන. ආවා ආවා ළඟට ආවු. 94 ඩැමේජ්. දාපන් නේ දාපන්. මඩ කරනවා බං මේ. එහා පැත්තට බහින්නේ. අම්බෝ මේ බං ඒ ඔව් ඇයි ඔව් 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 මේ ඔව් මිදා ෆොටෝ එකක් ගන්න. අයියෝ ඔබ මැරෙනවනේ බං. Need equipment. අඩෝ වයි බං අපිට පොඩි චිල් එකක් ගන්න දියම් බං සුද්දා. මොකද්ද බං? අර යන්න අර පැත්තට. අඩේ උන්නම් බං අනේ මට තේරෙන්නේ නෑ බං උන් ගැන. එකක් නැද්ද බං මේ AC එකේ මට සෙට් වෙන්නේ නෑ බං. අනේ ඇයි මං බූට් එක අතන ගැහුවා මං පික් කරා දැක්ක කලින්. ඒ සෝරි. ඒ වරේ වරේ කොල්ලෝ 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 ඉක්මනට වරේ. මල ඉක්මනට වරේ. 18ක් ඉන්නවා බං මං මෙට්ටු විදිය අරන් එන්න. හරි හරි හරි. එතන ඉන්නවා තාම අරු. අර. කොහෙද සෝන් එකේ? ඔව්. මල ඉක්මනට වරේ. ඔව් යකෝ. ඌ මට පේන්නේ. ආ මට මේ යන්නේ. මං මට ඔළුවට ඉස්සලා ගහන්න බෑ. ටීම් වයිබ් මට මගේ මේ අහපන්කෝ මගේ කිල් 6 ආ හරි මල්ලි. ඒ සඳුවේ සඳුවේ බෝල බෝල බෝල. බෑ සුද්දා. ඉතින් දෙන්න ඕන අප්පා. ෂැඩෝ තමයි මැච් එක වික්කේ ෂැඩෝ ඈ. රෙද්ද.